මිනිසුන් සුවෙන් ඉන්න තරමටම ඒ අයගේ අරමුණු ඉලක්ක සපුර ගන්න ගමන පහසු වෙනවා. ඒ නිසාම සතුටින් සුවෙන් ජීවත් වෙන්න ප්‍රිය කරන ඔබ වෙනුවෙන් ඩර්ඩන්ස් සුව හමුව අපි ආරම්භ කරන්න සූදානම්. ඩර්ඩන්ස් සුව හමුවෙන් පසුගිය සති කිහිපය පුරා අපි කතා කරා හෘද රෝග සම්බන්ධව සහ විවිධ හෘදය ආශ්‍රිත විවිධ සැත්කම් පිළිබඳව. ඉතින් අද දවසේදී අපි හිතුවේ සංකීර්ණ හෘද සැත්කම් පිළිබඳව ඔබව දැනුවත් කරන්න. හෘද රෝගයක් ඇති වුණොත් වර්තමානයේ වෛද්‍ය විද්‍යාවේ දියුණුවත් එක්කලා ඔබට විවිධ සැත්කම් වලට මුහුණ දීලා Tamanගේ රෝගය සුවපත් කරගන්න හැකියාව තිබෙනවා. ඉතින් අද ඩර්ඩන්ස් සුව හමුවෙන් අපි මේ කතා කරන මාතෘකාව පිළිබඳව ඔබව දැනුවත් කරන්න අපි ආරාධනය කළා මැදිරියට. බොහොම සුවිශේෂ වෛද්‍යවරයෙක් මීට පෙර ආතුවත් අපි ඩර්ඩන්ස් සුව හමුවට එතුමන්ව කැඳවා ගත්තා. බයිපාස් සැත්කම් 6000ක් පමණ සහ හෘදය ආශ්‍රිත තවත් සැත්කම් අධික ප්‍රමාණයක් සිදු කරලා දැනට ඩර්ඩන්ස් රෝහලේ නේවාසික හෘද සහ උරස් ශල්‍ය වෛද්‍ය විශේෂඥවරයා විදිහට කටයුතු කරන කේසවදේව වෛද්‍යතුමන් ආයුබෝවන් බොහොම ගෞරවයෙන් ඔබතුමන්ව පිළිගන්නවා. ඒ වගේම තමයි අද මේ සාකච්ඡාව මෙහෙවන්නට සූදානම් හෘද රෝග සහ ප්‍රතිකර්ම වේදේ පිළිබඳ විශේෂඥ වෛද්‍ය පණ්ඩුලතා උදාරච්චි වෛද්‍යතුමන් ඩර්ඩන්ස් රෝහලේ නේවාසික වෛද්‍යවරයෙක් විදිහටයි එතුමත් සේවය කරන්නේ. ආයුබෝවන් වෛද්‍යතුමනි. එසේනම් ඉක්මනින්ම ඔබතුමන්ට බාර කරනවා අපේ අද කතා කරන මාතෘකාව ඉදිරියට ගෙන යන්නට. ඔබට මතක ඇති අපි පසුගිය සතියේ කතා කරා කිරීටක දමනි සහ අනික් හෘද රෝග සම්බන්ධව. අද අපි කතා කරන්න යන්නේ සංකීර්ණ හෘද රෝග ශල්‍ය කර්ම කොහොමද සාර්ථකව කරන්න පුළුවන්නේ ඊටමත් අඩු ක්‍රමවේදයන් පිළිබඳ. පළවෙනිට අපි කතා කරන්නේ මිඩ් කැබ්. එහෙම නැත්නම් minimally invasive direct coronary artery bypass surgery ගැන. මේ ගැන අපි ශල්‍ය වෛද්‍යතුමාගෙන් අහමු මොකද්ද මේ මිඩ් කැබ් කියන්නේ? ඒකෙන් රෝගීන්ට තියෙන විශේෂ ලක්ෂණ මොනවද? ඒකෙන් ලැබෙන වාසි සහ වාසි තත්ත්වයන් මොනවද කියන එක විස්තර කරන්න. Dr. Dev, could you kindly explain to us what mid cab means and then how it is beneficial to the patients? Over to you, Dr. Dev. Actually, mid-cab, normally, traditionally, bypass surgery is done by having a cut right down the center, and it's a big and long cut. By mid-cab, we are able to do the same thing through a smaller one on the side, and by which there are several advantages for all the patients. It can be done in selected patients, and nowadays we are able to do more than 1 or 2. We have been able to do 3 or 4, and with this, the advantages really are that after doing this surgery, normally after a bypass, we ask patients not to drive for 1.5 months, not to lift weights for 3 months, and not to turn and sleep for at least a few weeks. So when we do it through a mid-cab, then the patient is able to go back to his job earlier. He can drive almost as soon as within a few days, and he can lift weights if he needs to. And so there are several practical advantages to this mid-cab. ඔබට ඒ පෙනුනේ අපි ඊටමත් වෙනස් ක්‍රමයකට බයිපාස් සත්කම සිදු කරන ආකාරය අපිට පුළුවන් දැන් හෘදයේ කිරීටක දමනි කිහිපයකට අවහිරතාවයන් මගහරවන්න. ඔබට පේන මේ බීටිං හાર્ට් සර්ජරි එකක් කරපු වෙලාවේ කලින් පෙන්වූ රූප දර්ශනවල රුධිර නාල කීපයක්ම එකපාර බයිපාස් කරන්න පුළුවන්. අපි කතා කරපු විදිහට සාමාන්‍ය ක්‍රමයෙන් නෙමේ පැත්තකින් යන කැපුමක් තුලින් කරලා ඊටම සාර්ථකව බයිපාස් සත්කම සිදු කරන්න පුළුවන්. මේ ආකාරයෙන් වෛද්‍ය දේව අපිට පැහැදිලි කරපු ආකාරයට මෙය රෝගියාට වඩාත් ඉක්මනින් සුවයක් ලබා ගැනීමට හොඳ ක්‍රමයක්. අපි ඊළඟ රූපරාමුවෙන් දැක්කොත් ඔබට පෙනේවි ඒකේ වාසි සහ අවාසි අපි සඳහන් කරලා තියෙනවා. ඊටම ඉක්මනින් තමන්ගේ සුපුරුදු රාජකාරියට යන්න පුළුවන් මේ ශල්‍ය කර්මයෙන් පසුව. එසේම උරස් කුහරය පපුව මැදින් කරන කැපුමකින් නැතුව කරන නිසා රෝගියාට බර උස්සන්න පුළුවන්. ඒ වගේම ව්‍යායාම වලදී දෙන්න පුළුවන්. සුවය ඊටමත් ඉක්මනට ලබා ගන්න පුළුවන්. අපි ඒ වාසි නිසා මෙවැනි ශල්‍ය කර්මයන් අද රෝගියාගේ සුව තත්ත්වයන් ඉක්මනට නැවත ස්ථාපිත කිරීමට ඊටාම හොඳ ක්‍රමයක් බව දන්නවා. නමුත් මේ සාමාන්‍යයෙන් if I understand, Dr. Dev, this is a more complex than usual, but can be done successfully? Yes, initially mid-cab started for only 1 graft, but now we have been able to do it for 3 and 4 grafts, so that more and more patients can benefit from this sort of approach.
ඔව් අපිට කිහිපයක් වුණත් බයිපාස් සත්කම් කිහිපයක් වුණත් ඒ වගේ එක කැපුමක් තුලින් දැන් කරන්න පුළුවන් තරමට තාක්ෂණය දියුණු වෙලා තියෙනවා. ඒක හුඟක්ම උපකාරී වෙයි රෝගීන්ගේ සංකීර්ණ තත්ත්වයන් ඉක්මනින් සුව කරගන්න. අපි හෘද රෝග ගැන කතා කරනකොට බයිපාස් ගැන ගොඩක් කතා කරනවා. නමුත් බයිපාස් පමණක් නොවේ. හෘද සහ උරස් ශල්‍ය වෛද්‍ය වේදයේ විශේෂ අපහසු ඔපරේෂන්ස් තියෙනවා. අපි ඒ ගැනත් අවධානය යොමු කළොත් හුඟක් හොඳයි. අපි හමු ඒවට එහෙම නැත්නම් සංස්ථානික මහා ධමනියේ සිදුවෙන ප්‍රශ්නවලදී ඔපරේෂන් කිරීම ඉතාමත් අවදානම් තත්ත්ව සහ ඉතාමත් අපහසුයි. නමුත් මෙවැනි සත්කම් පවා කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. අපි බලමු පළවෙනි ඊළඟ ස්ලයිඩ් එකේ ඔබට පෙනේවි ඒ පිළිබඳව අපි කතා කරන්න යනවා. ඔව් ඊට පෙර ආතෝ වෛද්‍යතුමනි ඔබට මතක් කළ යුතු විශේෂ කාරණයක් තිබෙනවා. හෘද රෝග සම්බන්ධව ඔබට ගැටලු තිබෙනවා නම් යොමු කරන්න හැකියාව තිබෙනවා. ලබන සතියේ පටන් අපි සූදානම් ඔබට ඒ ගැටලු වලට පිළිතුරු ලබා දෙන්න. ලිපිනයත් මේ මොහොතේදී මතක් කරන්නම්. අලෙවි කළමනාකරු ඩර්ඩන්ස් රෝහල නම්බර 3 ඇල්ෆ්‍රඩ් ප්‍රදේශ කොළඹ 3 කියන ලිපිනයට ඔබේ ගැටලු ඔබට යොමු කරන්න පුළුවන් හෘද රෝග සම්බන්ධව. එසේනම් අපි වෙලාව බලලා නැවතත් මේ පැත්තට එමු. ඔබේ ආදරණීයයන් ගැන බලාගන්නේ කවුද? සලින්කුලයි. නැවතත් ඔබ ඩර්ඩන්ස් සුව හමුව සමගින් එකතු වෙලා ඉන්නේ. වෛද්‍යතුමනි ඔබතුමන්ට බාර කරනවා අපි. Oh, we were discussing about aortic root and aortic valve surgical procedures, which are considered to be high risk, but can be done in successful situations. Over to you, Dr. Dev. Just explain to us what are these aortic valve operations and how difficult or complex are they, and can they be done successfully? That's right. Actually, most people tend to think cardiac surgery is only bypass, but there are many other conditions which many other patients who will benefit from some life-saving surgeries which will improve their life. And one such example is aneurysm of the aorta. This is a serious condition in which the aorta enlarges and gets bigger and bigger, and beyond a certain size there is a chance of rupture. So before the size becomes too much and the chance of rupture happens, we intervene, we do a surgery. And for example, this is an example of a patient which we did recently, in which we had to replace the aortic valve, and also we had to replace the ascending aorta, which is a big tube that comes out of the heart because it had grown very big and was reaching a size where it might have a chance of rupture. So we have used what is known as a Bentall operation. This was a redo situation, and we replaced it with a composite valve conduit. ඔබට පේනවා ඇති උතර සංස්ථානික මහා ධමනිය සම්පූර්ණයෙන්ම වෙනත් ධමනි කොටසකින් ස්ථාපනය කරනවා වගේම සංස්ථානික කපාටයත් සහ කිරීටක ධමනි වල ආරම්භයත් නැවත එම ස්ථානයට සම්බන්ධ කිරීම ඉතාමත් කොම්ප්ලෙක්ස් සර්ජරි එකක් මේ පෙන්වන්නේ. ඒ වගේම ඒකේ සංකීර්ණ තත්ත්වය තවත් වැඩි වෙන හේතුව තමයි මේක කලින් ඔපරේෂන් එකක් කරපු ලෙඩෙක්ගේ නැවත වතාවක් කිරීම සඳහා සිදු කරන ක්‍රියාවලියක්. නමුත් මෙවැනි මේ ශල්‍ය වෛද්‍ය ඉතාම සංකීර්ණ රෝගීන්ට පවා අපිට ප්‍රතිකාර කිරීමේ හැකියාව තියෙනවා. අපි ඒ රෝගියාගේ තත්ත්වය ඉම්ප්‍රූව් වෙන්නේ කොහොමද කියන එක ඊළඟ ස්ලයිඩ් එකෙන් අපිට පෙන්වන්න පුළුවන්. හොඳයි. ඊට පෙර ආතෝ වෛද්‍යතුමනි පුංචි වෙලාවක් දෙන්න අපිට අනුග්‍රහක හිතවතුන් ගැන මතක් කරගන්න. ඩර්ඩන්ස් සුව හමුව සමගින් නැවතත් ඔබ එකතු වෙලා ඉන්නේ. අපි අද කතා කරමින් ඉන්නේ සංකීර්ණ හෘද සැත්කම් පිළිබඳව. වෛද්‍යතුමනි අපි ඊළඟ මාතෘකාව ගැන කතා කරමු. ඔව් අපි කතා කරේ aortic aneurysms redo operations එහෙම නැත්නම් නැවත වතාවක් ඔපරේට් කිරීමේ අවදානම් සහගත ශල්‍ය කර්ම පිළිබඳව ඔබට පෙනේවි පෙර සහ පසු දර්ශන වලින් මේ වගේ රෝගියෙක්ගේ ක්‍රියාකාරීත්වය සාර්ථක කරපු ආකාරයක්. Dr. Dev, do you want to comment about what is being shown here on this picture? Yes, on the upper left corner is the preoperative X-ray showing a large bulge towards one side, and that bulge is caused by the enlarged aortic aneurysm. Here on the side we have another X-ray. After the surgery you will be able to notice that the bulge has disappeared, and that's because we have replaced the enlarged aorta with a tube graft. Below that is a CT reconstruction of the same thing preoperatively, and you can notice that the beginning of the
the aorta is much bigger than the rest of it, which you can see. අපි මේ ශල්‍ය කර්මයෙන් මේ රෝගියාගේ ජීවිතය ගලව ගන්න මම හිතන්නේ පැය 24ක් you are in the theatre for 24 hours to almost it can be okay. So it is complex procedures but they have to be done in this sort of situation to improve the outcomes of the patient. අපි ඒ වගේම සංකීර්ණ හෘද රෝග ගැන කතා කරනකොට මේ මෙවැනි සංස්ථානික මහා ධමනියේ සහ කිරීටක ධමනිය වල ප්‍රමාණයක් නොවේ සමහර වෙලාවට හෘදය ඇතුළත ඇතිවන ටියුමර්ස් එහෙම නැත්නම් පිළිකා වගේ දේවල් ගැනත් අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා. අපි අහමු එවැනි තත්ත්වයන් පිළිබඳ රේවත් ශල්‍ය කර්ම වලින් සුව කරන්න පුළුවන්ද කියන එක. Dr. Dev, what about cardiac tumors? Are there cardiac tumors and what sort of operations can be done to save people's lives? Can you explain to us about a little bit? Yes, tumors are also of the heart are also known, although they are not common. They can produce several number of disabilities like breathing difficulties and fever and even brain stroke. So one of the examples which we can show is that of a large calcified left atrial myxoma, which had been done some time ago, and following the surgery the patient is completely relieved of the symptoms. In this as a tumor starts developing within the heart, and because of its size it obstructs the blood flow and causes breathing difficulty. On the left upper part you can see the echo which shows the mass, and there is an operative photograph. There is an X-ray showing the calcification, and finally that's the tumor which actually came out of the patient's heart, and I'm glad to say that now more than a year on she is doing very well. ඔබට පේනවා ඇති මේ හෘදය තුල වැදිනු මේ පිළිකාවක් වැනි කොටස අපිට පුළුවන් ඒකෝ පරීක්ෂණකින් හොයාගෙන ඊට පස්සේ ඒ පිළිබඳ අද අවශ්‍ය ටෙස්ට් ටික කරලා ශල්‍ය කර්මකින් ඉවත් කරලා නැවත යථා තත්ත්වයට පත් කරන්න. හොඳයි. ඔබට හෘද සැත්කම් පිළිබඳව නොයසනම් සංකීර්ණ හෘද සැත්කම් පිළිබඳව යම් අවබෝධයක් ලැබෙන්නද කියලා අප විශ්වාස කරනවා. ඔබට ගැටලු තිබෙනවා නම් හෘද රෝග සම්බන්ධව ලිපිනය විවෘතයි. ඔබට යොමු කරන්න හැකියාව තිබෙනවා ඔබේ ගැටලු ලිපි මාර්ගයෙන්. අලෙවි කළමනාකරු ඩර්ඩන්ස් රෝහල නම්බර 3 ඇල්ෆ්‍රඩ් පෙදෙස කොළඹ 3 කියන ලිපිනයට තිරේ දිස් වෙන ලිපිනයට හෘද රෝග සම්බන්ධව ඔබේ ගැටලු යොමු කරන්න. ඊට අමතරව ඔබට විද්‍යුත් ලිපිනයකුත් විවෘතයි. contact us at durdans.com. contact us at durdans.com. විද්‍යුත් ලිපිනය ඔස්සේ වගේම ඒ වගේම 15යි 44 ඒ වගේම 0111 44යි 10යි 235 කියන දුරකථන අංකත් ඔබේ ගැටලු සඳහා විවෘතයි. අපි ලිපි මාර්ගයෙන් සහ විද්‍යුත් ලිපිනය මාර්ගයෙන් යොමු කරනවා නම් ගැටලු බොහොම සතුටුයි. එවිට පැහැදිලිව පිළිතුරු දෙන්න හැකියාව ලැබේවි. බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා වෛද්‍යතුමනි. ඔබ දෙපළටම අද දවසේ අපිත් එක්ක එකතු වුණාට. අයබෝවන්.